ආයුබෝවන් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වෙනකොට පාඩම් කීපයක් කරලා තියෙනවා මිනිස් සිසක් අඳින විදිය ගැන. ඇහැ, කට, නාසය අඳින විදිය මම කියලා දුන්නා. අද මම කියලා දෙනවා කනක් අඳින හැටි. කනක් අඳිනකොට ටිකක් අරට වැඩිය වෙනස්. ඒක අර දෙකට බෙදලා සමපිටික කරලා ගන්න අමාරුයි. නමුත් අඳිනකොට ලේසි ඒකේ මේ හැඩ දමාගෙන බලන්න අඳින්න. එතකොට ඔයාලට අඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මම අඳිනවා අත් පාන්දින විදිය. අතක් අඳිනකොට අත උඩ ඉඳලා අඳින විදිය, කකුලත් එහෙම කකුල සම්බන්ධ වෙන තැන ඉඳලා අඳින විදිය කියලා දෙන්න ඕනේ. ඒක කොහොමද ඩීටේල්ස් ටික ඒව කරන්නේ. ඊළඟට දැන් අද මේ වීඩියෝ එක බලන්න. මේක කෙටි වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකෙන් අමාරු අය අල්ලා ගන්න. මේක බලලා පාඩම බලන්න. බොහොම දැන් වීඩියෝ එක කරන්න. මම අද කියලා දෙන්නේ මේ කන අඳින විදිය තමයි. මම කෙටි වීඩියෝ එකක් දැම්මා. ඒකත් කට්ටිය බලලා තිබුණා. අද කියලා දෙන්නේ මම කන අඳින්නේ කොහොමද කියලා. මේ තමයි මේක බලා ගන්නවට විස්තරත් එක්කලා කියලා දෙන්න. ඉස්සෙල්ලාම මෙහෙම කන හැඩයට විතින්න ප්‍රමාණය ගැන හිතලා මෙහෙම 4 කොටුවක් ගන්නවා. ටිකක් පාලලා අඩු කරලා ගන්න. ඊට පස්සේ මේ කනේ හැඩේ මෙහෙම මේකෙන් ගන්න ලේසි. මෙහෙම ඊට පස්සේ මේකේ මේ විදිහට යනවා. ඉතින් වලට කලේ කන්නේ වගේ ධාරයක් වගේ යනවා. ධාරයක් වගේ තියෙනවා. මේක තමයි කම්පිට කරාඹුලිම දාන්නේ එකට. ඊපස්සේ මෙතන තියෙනවා මෙහෙම පොඩි කණේ අර හිල. දැන් අපි මේක තමයි මතු කරන්න ඕන. මේ හැඩේ මෙහි තව නිකන් හැඩයක් යනවා. මේක අපි මතු කරලා ගමු. මේ ටිකක් අර යටට යනවා වගේ. යට මෙහෙට මෙන්නම් මේ ගොඩක් අදට හිටිනවා. ඉතින් කන් පෙත්ත සුට්ටක් නිකන් ඉල්ලීලා වගේ වැටෙනවා.
ඔච්චර වහිනවා කියන්නේ නෑ.
ඔය විදිහට තමයි කන අඳින්න පුළුවන්. සැකිල්ලෙන් කන පොඩි සැකිල්ලක් හදාගෙන ඒකෙන් තමයි කන ඇඳ ගන්න වෙන්නේ. ඔය විදිහට පොඩි කොටු කොටුගේ ගහගෙන ඒකෙන් තමයි පිහිටුව ගන්න ඕනේ. එතකොට ප්‍රමාණයට පිහිටුව ගන්න ලේසි. ඔන්න ඔය හැටි. එතනින් යනවා. ඔන්න ඔය හැටින් යන්න පුළුවන් කන පිහිටුව ගන්න. තමයි යන්න ඕන. ඊට පස්සේ මේ රේඛාවල් මකලා දාන්න ඕන. මේ වගේ ඇඳගන්න ඇඳලා කන ටිකක් අනිත්‍යවට වැඩි ටිකක් අමාරුයි අඳින්න. ඒ විදිහට අඳලා බලන්න. දැන් මම හිතනවා දැන් අපි නාසය ඇඳ කන පට ඇහැ ඇඳ ඊට පස්සේ මම අඳිනවා අත්පාන්දලා පෙන්නනවා අඳිලා කියන එක. ඊපස්සේ මිනිස්සු උපයන්න ගන්නවාලට ලේසි. දැන් ඇති ඔයාලත් ඇඳලා බලන්න. වීඩියෝ එක නරඹුවාට බොහොම ස්තුතියි. ඒ වගේම මගේ මේ සබස්ක්‍රයිබ් කරන්න. මොනහරි පාඩමේ මොනහරි දෙයක් ගන්න තියෙනවා නම් ගන්න. අහගන්න දෙයක් තියෙනවා නම් මගෙන් අහන්න. කෙටි වීඩියෝ එකක් දාලා තියෙනවා බලන්න. බොහොම ස්තුතියි.